හොඳයි. පුඩින් වගේ නම් රහක් වෙන්නේ. හරි අද ඔයගොල්ලෝ මොනවද කරන්නේ? මුලින් මේ වීඩියෝ එක පටන් ගන්න කලින් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාගෙන යන්න එපා. ඉතින් දැම්ම අද අපි ලස්සන කෑමක් හදනවා. අද අපි හදන්න යන්නේ බේක් පුඩින්. හරි එහෙනම් ඉතින් අපි දැන් වීඩියෝ එකට යමු. හරි guys ඉතින් ඔන්න මේ දින අපිට ඕන කරන බඩු ටික මුලින්ම අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ඇසිස්ටන්ට් හිරු කුඩාලේනගේ. අද පෙපර් කුඩාලේනගේ නෑ. එයා රිටයර් වුණා. තව අපේ අලුතෙන් ආපු ඇසිස්ටන්ට් ඉන්නවා. ඇසිස්ටන්ට් ගයිනි හායි කියන්න. හායි. හරි දැන් මේ තියෙන අපිට ඕන කරන බඩු ටික. මුලින්ම අපිට ඕන කරනවා මේ ඩෙලිෂ් corn flour South African origin එකක්. ඊළඟට අපිට ඕන කරනවා Kotmale full cream fresh milk 180 ml packs 3ක්. ඊළඟට අපිට ඕන කරනවා මෙන්න මේ වගේ vanilla flavor මොකක්ද දන්නේ මේකේ brand එක Star brand. ඒක කුප්පියක් ඕන වෙනවා. හරි දැන් ඉතින් අපි කෑම හදන්න යමු. හරි guys ඉතින් මේ තියෙන්නේ අපේ pot එක. අපි දැන් මේව මයිලෝස් වගේ හදාගත්ත අපේ කිරි පැකට් ටික. දැන් අපි ඒවා ලස්සනට දාගන්න ඕනේ මේක ඇතුළට ඔන්න ඔය විදියට. Satisfying drinks. Satisfying drinks. Satisfying. Yoink. මේ මතකද Nintendo Switch එකේ 1-2 switch game එකේ කිරි අදින game එක. මේව CR එක අල්ලගෙන අදින්නේ. අපි මේ සේරම ටික දාගන්න ඕනේ දැම්ම. ඉක්මනට දාගන්න ඕනේ නැත්නම් ඒවා පැනලා යනවා. 180 ඒවා 3ක් දාන්න ඕනේ. එතකොට කීයද 400 540යි. 540 ඈ 540 දාන්න. හරි දැන් අපි මොනවද මේ corn flour ටික දාගන්න ඕනේ. මේ කොච්චරද දාන්නේ? 50 grams. ඔව් දැන් අපි 50 grams දානවා. ලස්සනට දාගන්න ඕනේ ඔන්න ඔය විදියට. ඔම කැට පාවෙන්න හොඳ නෑ. හැබැයි එහෙම ගන්න නෑ වීලෝට කිව්වේ. කැට පාවෙන්න ඕනේ. ඒක රික්වයර්ඩ් නැත්තම් ඔයගොල්ලන්ගේ corn flour මොකක් හරි අවුලක් තියෙනවා. ඊටු excess ඒ ටිකත් ස්ක්‍රේප් කරලා ගන්න. මොකද දැන් ලංකාවේ බඩු ගණන්නේ. අපි දැන් දුක් විඳගෙන මේක හදන නිසා subscribe කරන්න. vanilla. හරි දැන් අපි vanilla දාගන්න ඕනේ. vanilla extract මූඩියක් දාගන්න ඕනේ. නෝනි නෑ බින්දු දෙකක් දා බින්දු 3ක් දැම්ම හැබැයි. බින්දු 3ක් හොඳයි ඉතින්. MSG දානවද මේකට? නෑ. හරි. ඊළඟට අපි සීනි කප් එකක් දාගන්න ඕනේ. half a cup. half a cup. එකක් හරි. සිංහලෙන් කියන්නේ එක කප් එකක් කියලා. කප් භාගයක් හරි එකක් හරි. හරි guys ඉතින් දැන් අපි මේක දිය වෙනකන් ස්ටර් කරගන්න ඕනේ. මේක කොච්චරද හීට් දාන්න ඕනේ? මීඩියම් වගේ. ඔව් මීඩියම් හීට් එකට දාගන්න ඕනේ. මේකේ සීනි දිය වෙනකන් ඔයගොල්ලෝ මේක ස්ටර් කරන්න ඕනේ. හොඳට මාව පිච්චෙනවා. හරි guys ඉතින් දැන් අපි මේක පෝ කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට කැමති විදිහ භාජනයකට පෝ කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මෝල්ඩ් එකකට උනත් දාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට කැමති ෂේප් එකකට දාගන්න පුළුවන්. මේ විදිහට සේරම ස්ක්‍රේප් කරලා ගන්න ඕනේ. #SaveSriLanka. හරි guys ඉතින් දැන් අපි මේක පොලිතින් ෂීට් එකකින් රැප් කරගන්නවා. මොනම ලස්සනට රැප් කරගන්න ඕනේ. මේ විදිහට. ඊට පස්සේ අපි මේක ෆ්‍රිජ් එකට දාගන්නවා. පැය කීයකට මේක දාගන්න ඕනේද? මේක පැය දෙකකට ෆ්‍රිජ් එකේ දාගන්න ඕනේ. දැන් අපි යන් ගේම් එකක් ගමු. ඉතින් කියන්නේ මේ හොඳට දාගන්න ඕනේ ලස්සනට. ලස්සනට? ඔව් ලස්සනට දාන්න ඕනේ. නැත්නම් මිනිස්සු කන්නේ කොහොමද? මේක දැන් නේද? මේ පුදුම කට දිලා දෙන්නේ. සවුන්ඩ් එක වෙන් කළා. අනේ අත දාන්න. ඒක ස්ප්‍රින්කල් කරන්න ඕනේ මේ ඉන්ඩිවිජුවල්
satisfying mouth. Satisfying mouth. Satisfying mouth. මේක නිකන් ස්ලොප් එකක් වගේ නේ. උගල හරියට හදලා නැහැ.